හායි යාළුවනේ, හැමෝටම සුබ දවසක්. මේ අදත් පොඩි මල් සේල් එකකින් ආවා. මේ ඉතින් කාට හරි හොඳ පැළ තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ WhatsApp නම්බරේ 076 280 74 26. ඉතින් කාට හරි හොඳ පැළ තියෙනවා නම් මේ කතා කරන්න. මේ ඒ වගේම මගෙන් පැළ ගත්ත මේ හැම මිස් කෙනෙක්ටම ගොඩක් ස්තුතියි. අපි යමු වීඩියෝ එක බලන්න. මේ තියෙන්නේ අංක 1. මේ අංක 1 මේ පැළයක් දෙනවා මේ රුපියල් 1000කට. මේ අංක 2 මේ පැළයක් දෙනවා 250කට. මේ අංක 3 මේ ඔහොම හැදිච්ච මේ විදිහට තියෙන ඔය ලොකු පැළයක්, මේ පැළයක් දෙනවා රුපියල් 600කට, 600කට. මේ ඇග්ලෝනිමා එකක්, මේ අංක 4 මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 500කට. මේ ඔහොම හැදිච්ච පැළේ 500කට. ඊළඟට මේ තියෙන්නේ ඒ වගේ නම් නම් දන්නේ නෑ. මේ අංක 5 මේක රතුම රතු පාටයි මේ කොලේ. මෙහෙම ලස්සනට හැදෙන මේ කොළ මෙහෙම හොඳට හැදිච්ච මේ ගහක් දෙනවා රුපියල් 600කට. ඊළඟට ඒකෙම එකක් තමයි මේ විදියට මේ කොළේ යන්නේ. ඔය කොළ පාට එක රතු පාට ඉරක් වගේ. මේක දෙනවා රුපියල් 500කට. ඊළඟට ඒකෙම මේ විදිහට කොළ යන එක මේක දෙනවා රුපියල් 400කට. ඊළඟට මේ තියෙන මංජුලා පෝතෝස් එකක් මේක දෙනවා රුපියල් 300කට. ඊළඟට මේ තියෙන අර ලොකු කොළ හැදෙන ඒ ගහක් නම් නම් දන්නේ නෑ ඇත්තටම මම. මේ පැළයක් දෙනවා රුපියල් 600කට. ඊළඟට මේ පැළේ මේ ඇග්ලෝනිමා එකක් ඒක දෙනවා රුපියල් 350කට. මේකත් ඇග්ලෝනිමා එකක්. මේ ඔහොම සාර්ථකව හැදිච්ච මේ ඔහොම හැදිච්ච මේ පැළයක් දෙනවා රුපියල් 400කට. ඊළඟට මේකත් ඇග්ලෝනිමා එකක්. මේ ඇග්ලෝනිමා එකක් දෙනවා රුපියල් 400කට. ඊළඟට මේ තියෙන මෙහෙම කට් කරගන්න පුළුවන් මේ මුල් ඔය ගොඩක් තියෙනවා. මේ කට් කරගන්න පුළුවන් මෙහෙම හොඳට හැදිච්ච මේ වැල මේ ගහක් දෙනවා. මේ ගස්මයි තියෙන්නේ. මේ වගේ ඒවා දෙනවා රුපියල් 700කට. ඊළඟට මේක මේ පැළ දෙනවා. මේ මෙහෙම මේක මේ පැළ දෙනවා රුපියල් 250කට. ඊළඟට මේ සෙන්සවේරියා මේක දෙනවා රුපියල් 400කට. ඊළඟට මේ ගහ මේක දෙනවා රුපියල් 400කට. ඊළඟට මේක දෙනවා 350කට. ඊළඟට මේක දෙනවා රුපියල් 350කට. මෙහෙම හොඳට හැදිච්ච ඔය ලස්සනට මේකේ පැළක් තියෙනවා, ඔය අයින් කරගන්න පුළුවන්. ඔය එහෙම එකක් දෙනවා රුපියල් 350කට. ඊළඟට මේක දෙනවා රුපියල් 400කට. ඊළඟට මේක දෙනවා රුපියල් 700කට. මේකෙත් කට් කරගන්න පුළුවන්. මෙහෙම මුල් තියෙනවා. ඒක දෙනවා රුපියල් 700කට. ඉතින් තව ඕන හැම පැළයක්ම වගේ තියෙනවා. ඉතින් ඔයාලට ඕනේ මොකක් හරි මේ වර්ගවලට මේ වීඩියෝ එකට අයත් නැති වෙන මොනවා හරි පැළයක් ඕනේ නම් ඒ පැළයක් හරි නැත්නම් මොකක් හරි එහෙම ඕන එකක් තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න, මැසේජ් එකක් දාන්න. ඔයගොල්ලන්ට ගානත් එක්ක ෆොටොත් එක්ක දාන්නම්. එතකොට ඔයාලට ගැලපෙනවා නම් හොඳයි නම්. මේ කතා කරලා ගන්න පුළුවන්. නැතුව මේ ඔයාලට ඕනම පැළයක් තියෙනවා නම් කතා කරන්න. ඒ හැම පැළයක්ම ලබා දෙන්න මේ උත්සාහ කරනවා. එහෙනම් මාත් එක්ක එකතු වෙච්ච හැමෝටම ස්තුතියි. සුබ දවසක්. සන්නයි.